අපිට සල්ලි එන්න තියෙන ප්‍රධානම දේ තමයි ඍජු ප්‍රේෂණ අපේ පිට අයගෙන් අපේ ලංකාවට හම්බෙන ශ්‍රමිකය වෙන්න පුළුවන් අනිත් අයගෙන් හම්බෙන ඍජු ප්‍රේෂණ තියෙනවා සංචාරක කර්මාන්ත විශේෂයෙන් වැදගත් වෙනවා ඒකම අපනයන එළියට එන්න නම් මේ ප්‍රශ්නේ අපි ඉස්සෙල්ලාම කරන්න තියෙන අර්බුදී ස්වરૂපිය වටහා ගන්න ඕන ජනතාව හැටියට සහනාදර දෙයිපු අයව පිළිබඳව මේ ලංකාව තුල පසුගිය අවුරුදු 50-60 තුල යම්කිසි සංගණනයක් කරලා තියෙනවද ඇත්තටම මේ සහනාදර දීම ගැන ගත්තම දේශපාලඥය විතර නෙමෙයි මම දැකලා තියෙනවා සාමාන්‍ය ජනතාව රුපියල් සමහර පුද්ගලයන් ඉන්න රුපියල් 25000ක විතර පොත් ටිකක් බෙදනවා පෝස්ටර් එක ගහලා තියෙනවා මිලියන 2.5ක් විතර පෝස්ටර් ගහනවා තේරෙන භාෂාවෙන් කියලා දෙන්න ඕන තමන්ගේ මුදල් වේදම් කරන්න ඕන විදිය. සහනාධාර සමහරලාට මට හිතෙනවා ඔය වගේ පැනඩෝල් එකක් බීමක් වගේ තමයි. සාකච්ඡා මතවාද යෝජනා තුලින් රට ගොඩනගමු. අපි නිම්නයේදී හමු වෙමු. නිම්නය විරුද්ධ ඩිජිටල් අවකාශය.